ඔයාලා මීට කලින් දැකලා තිබුණාද? ඉස්සර කාලේ මිනිස්සු පාවිච්චි කරපු මේ පුදුම හිතෙන පැරණි යන්ත්‍ර ටික. මේ තියෙන්නේ 1930 අවුරුද්දේ හදපු අන්ඩර්වුඩ් ටයිප්රයිටර් එකක්. ඒ වගේම මේ තියෙන්නේ අවුරුදු 200කටත් වඩා පැරණි අතින් කරකවලා වැඩ කරන කැෂ් රෙජිස්ටර් එකක්. මේ තියෙන්නේ 1841 අවුරුද්දේදී ඉටිපන්දම් නිවන්න හදපු විශේෂ ටයිම්ඩ් එක්ස්ටින්ගුයිෂර් එකක්. ඒ විතරක් නෙවෙයි, මේ තියෙන්නේ 1871 අවුරුද්දේදී පැණි රස කැන්ඩි හදන්න පාවිච්චි කරපු රෝලර් මැෂින් එකක්. මේ තියෙන්නේ 1920 අවුරුද්දේදී පාවිච්චි කරපු රේසර් බ්ලේඩ් මුවහත් කරන එකක්. මේ තියෙන්නේ 1950 ජපානයේ හදපු භූමි තෙල් ඩෙස්ක්ටොප් ලයිටර් එකක්. මේ තියෙන්නේ 1920 අවුරුද්දේ නිෂ්පාදනය කරපු පාන් පෙති ටෝස්ටර් එකක්. මේ තියෙන්නේ 1960 අවුරුද්දේදී කාසි වෙන් කරන්න හදපු කොයින් සෝටිං මැෂින් එකක්. මෙන්න මේක තමයි අවුරුදු 200කට වඩා පැරණි ජර්මනියේ හදපු භූමි තෙල් වලින් වැඩ කරන ෆෑන් එකක්. මේවයින් ඔයාව වඩාත්ම පුදුම කළේ කෝකද? පල්ලෙහායින්.